we began to feel the fire. We rise like tall buildings as the chemicals they take us higher. Hello, ඔන්න ඉතින් අද අරන් ආවා මගදිගේ කෑම තුන්වෙනි වීඩියෝ එක. ඉතින් මගේ පරණ වීඩියෝ බලලා තියෙන කෙනෙක් නම් අනිවාර්යෙන් දන්නවා මම කොතනද ඉන්නේ කියලා. ඉතින් මේ හරියට කියන්නේ ලේමස්තොට බෙරගල කොස්ලන්ද පාරේ තමයි මේ කඩේ තියෙන්නේ. මේ පාරේ මං යද්දි කොහොමත් අපි මේ කඩේට ඇවිල්ලා අනිවාර්යෙන් කාලා යන්නේ. මේ මාස 6කින් විතර මේ පැත්තට ආවේ මේ වගේ දවස් ටික වැස්සා. ඉතින් අද තෝරගත්ත තුන්වෙනි වීඩියෝ එක හැටියට පැල්පත. ඉතින් බලමු අපි අද මොනවද තියෙන්නේ කියලා. ඉතින් අද ආවේ ශාෂිනිත් එක්ක ඉතින් කොහොමද? හොඳයි. හැබැයි දැන් බඩගිනි ගොඩක්. ඔය දැන් ආපු ගමන් මත මොනවද කාලා තින්නේ? හන්ද දෙනා කියලා තමයි එක්කගෙන ආවේ. බොරුවට ඔය කියන්නේ ඔය කාලා ඉන්නේ ආපු ගමන්. හරි අපි බලමු එතකොට ඉගෙන මොනවද තියෙන්නේ කියලාද. We lay awake in bed. The glass so loud as the hours pass. We're gonna do it all again. We wanna chase the night, wanna dance to the light, pull stars from the sky. ඉතින් ඔයාලට පේන්නේ නැති නේද? කෑම ගොඩක් තියෙනවද? අපි රොටි කමු අද. රොටි අද කියන්නේ හැමදාම ඉතින් අපි රොටි තමයි කන්නේ. මේ මොනවද කන්නේ? ඔක්කොම එක ගන්න. ඔක්කොම හරි කැමති ආවා බෙදා ගන්න. අපිට වෙන්දන්න මෙතන දෙනවා බෙදා ගන්න දවුලන්න. කැමතිද? ඉතින් මේ අංකල් මේ මොනවද? පේන තින් තන. මම ටිකක් දුරට ගිහිල්ලා පෙන්නන්නම් ඔයාලට මේ. ඒ තින්නේ තන. මේ පැත්තට කොස්ලන්ද. ඕන්න. මේ පාරේ සෑහෙන බස් තියෙනවා. ඉතින් අවුලක් නැහැ. එන කට්ටිය වෙන්න පුළුවන්. පානදුරම් පාර බස් එක. අතර මේ ලොකු ගහක් තියෙනවා. මේ කඩේ මේ හේවණයි. මේලා මාරුවක් තියෙනවා. ඉතින් මේ ඇතුළෙත් තියෙනවා කන්න පුළුවන් තැන්. ඉතින් මේ අංකල් තමයි මෙතන ඉන්නේ. මේ මරු කෙනෙක් එක්ක මම කාලක් ඉවරයි දැන්. මම තාම බෙදාගත්තේ නැහැ. මේ පස්සෙනේ කිව්වා. අපි බලමු බෙදාගමු අපි. මේ මොනවද? දෙල්. දෙල්? ජාති ගොඩක් තියෙනවා. මේ මොනවාද? කොසම්බල්. අපි කොහොමද මේ පොල් සම්බල් රොටි කන්න හම්බ වෙනවනේ හැමදාම. නෑ ලුණු මිරිස් රොටි කන්න හම්බ වෙන්නේ. පොල් සම්බල් තියෙනවා දෙවිතව. පොල් ගන්නන්නේ? මං ඉතින් හැමගෙම පොඩ දා ගන්නවා. හොඳ පොඩ්ඩ. පොඩ්ඩයි දාගන්න. මේ මෙතන ඉතින් මේ රස බලන්න නම් දෙයක් නෑ. මේ අපි කාලා තියෙන තරක්. ලුණු මිරිස් නම් ඕනේ නෑ නේ ලුණු මිරිස් හදලා ගන්න. ඉතින් මම නම් කියන්නේ මේ ඉතින් ඔයාලට කියන්නේ එන්න කියලා තමයි. සල්ලි දීලා කන්න එක. ඔය හරියට එන්න කියන්නේ නිකන් ඔයා කන්න අරන් දෙනවා. නෑ ඕන මිනිහ බලන්න නිදාසේ කැම ටිකක් කන්නනේ. ඔයාලා පේනවා ඉතින් නේ අපි ඉන්න කන. තරම් නිදාසේ කන්න පුළුවන්. ඒකේ වටෙන්නේ. උලංගක් වදිනවා. මාර උලංගක් එනවා. උදන් ඔයාලා දකින්න නැත්නම් ඉතින් මාර උවත් තියෙනවා මේ. ඉතින් මේ ගහ යටි ඉඳන් කන නිසා මේ අට්ට කූල් නැත්තේ. Now the morning is the afternoon. We lay awake in bed. The glass so loud as the hours pass. We're gonna do it all again. මට සැරයි. එතන සැරවිලා ඉන්න. මොනවද ඔයාලට කියන්න තියෙන්නේ? රසයි හැබැයි සැරයි. දැන් ඔය කී වෙනට ටිකද කන්නේ? 3. නෑ ඇත්තටම පළවෙනි එක කන්නේ දාන්න. හරි ඔය පළවෙනි එක කන්නේ අපි එහෙම හිතමු.
මාළු මාළු කුරුල්ලු මාළු බලය අටවල්ලු මාළු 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 හොඳම මාළු ලාභයට ගන්න එම රටේ අසලට දැන්ම එන්න මාළු මාළු ලාභයි ලාභයි මාළු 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 ඔයාලට හෙන්නද නේද මෙතන මේ මාළු ලෝරියක් නවත්තව ඇවිල්ලා ඒ සද්දේ විතරයි වීඩියෝ එක පුරාටම ගණන් ගන්න එපා. ඉතින් අපි ඕනමට කිව්වනේ කලින්නේ. ඒක නිසා බලන්න. අපි කාලේ ඉවරයි. මම කාලේ ඉවරයි කියන්නේ. මම කෑවේ නෑ. හරි අපි ආයෙ මුලින් ගමුකෝ. මෙයා කෑවේ නෑ. මම කාලේ ඉවරයි. මෙයා ප්ලේන් ටිකක් විතරයි බිව්වේ. මොකද ඉතින් කෑම කරා? රසයි. ඇත්තටම කියන්න කිව්වා. ඇත්තටම රසයි පොඩ සැර. පොඩ සැර. සැරට කනකට මට ලොකු ගණන් නැහැ. හරි අපි නම් මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. මේ අද හදිස්සියෙන් ප්ලෑන් කරගත්ත ගමන බුදේ මේ නිකන් මම කෝල් එකක් දීලා ඉන්නවද කියලා. අනේ ඊයේ රෑ කෝල් එකක් දුන්නා. ඊයේ රෑ කෝල් එකක් දුන්නා. අද වැඩක් නැහැ කියලා ඔන්න ඉතින් ආව නැත්තම් මම තනියෙන් වැඩක් තියනවා වැඩ තියෙද්දි ආ. ඒ දැන් මෙයා මෙතන බිල් එක ගෙවනවලු. මේ මං ගෙවන්නේ. මම බිල් එක ගෙවන්නේ. මෙයා බිල් එක ගෙවලා. ඕනම් ප්ලේන් ටිකට රුපියල් 25ක් දෙන්න එන්ජොයි. ප්ලේන් 25ට දෙන්නේ නැහැ. කීයද? ඒ ආපාලනේ දවස්වල නේද යාළුවනේ. ප්ලේන් එක 25ට දෙන්නේ. දැන් ප්ලේන් එක 60ක්වත් දෙන්නේ නැද්ද නේ? දන්නවද බොන්නේ. එහෙනම් අපි ශෂිනි බිල ගෙවලා එනකම් අනේ මේ පොඩ්ඩක් මෙතනලා ඉඳගෙන ඉන්නවා. එහෙනම් මේ වීඩියෝ එක මෙතනින් එන්ඩ් කරනවා. මගදිගේ කැම ඊළඟ වීඩියෝ එකකින් එනවා හම්බු. එහෙනම් පිටින් එනවා. බයි බයි. මොනවද කියන්නේ? නෑ. ප්ලේන් බිල ගෙවන්න. බිල ගෙවලා. අතින් සෝල්. ඇති. තාම මේ අපිට මට ප්ලේන් ටිකක් කරගෙනද? මේ ගන්න එකක් කරගෙන. සීක්‍රට් ට්‍රැවල් අලුත්ම බිස්නස් එක මාළු. මේ තියෙන අපේ සචින් අලුතෙන්ම ගත්ත මාළු වරිය. ඔයාලත් එන්න අදින් පස්සේ ට්‍රැවල් වීඩියෝස් නෑ මාළු කරනවා.